අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර එක YouTube channel එකේ ඉතින් මේ HTML web development lesson series එකේ 26 වෙනි වීඩියෝ එක. ඉතින් අපි කලින් වීඩියෝ එකේ කතා කරා HTML forms ගැන. forms වලදී අපි දෙවෙනි වීඩියෝ එක ගැන අපි කලින් කතා කරේ. මේ තුන්වෙනි වීඩියෝ එක. කලින් වීඩියෝ එකේදී අපි අත්‍යවශ්‍ය වෙන, කියන්නේ නිතර නිතර අපිට use වෙන input fields කීපයක් ගැන අපි කතා කරා සහ භාවිතා වෙන attributes කීපයක් ගැන අපි කතා කරා. නිතර වැදගත් වෙන ඒවා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහින් බලන්න අමතක කරන්න එපා. මම උඩින් කාඩ් එකක් දාලා දෙනවා. එහෙම නැත්නම් පහළ description එකේ ඒකේ link එක දාලා තියන්න. right. ඉතින් අද අපි කතා කරන්නේ data transferring methods ගැන. හොඳයි අපි බලමු ඒ මොනවද කියලා. මම මුලින්ම කෝඩ් එකට එන්නම් Visual Studio Code එකට. ඊට පස්සේ මේකේ අපි මේකේ fields කීපයක් අයින් කරලා දාමු. right මං name එකයි password එකයි විතරක් තියාගන්නම්. අනිත් ඒවා අයින් කරලා දාන්න. මේක හරි. හරි. අපි මේක පොඩ්ඩක් live server එකෙන් බලමු output එක. right ඉතින් අපිට පේනවා මේ වගේ output එකක් ඇවිල්ලා තියෙනවා. මම කොහොමදත් කියලා මෙන්න මෙතනටත් br එකක් දාගන්න. ඒක ලස්සනයි. පැහැදිලිව output එක බලා ගන්න පුළුවන් වෙනවා. හරි. අපිට මෙන්න වගේ output එකක් එන්නේ. right ඉතින් මම දැන් කියලා දෙන්නේ අද වීඩියෝ එකේදී කියලා දෙන්නේ කොහොමද මේ data transfer කරන්න විදි කීපයක් තියෙනවා. ඒ කියන්නේ සරලව කියනවා නම් HTML4 මේක data transferring methods ගැන තමයි අද අපි කතා කරන්නේ. හරි. method වර්ග දෙකක් තියෙනවා. කියන්නේ data transfer කරන data ගමන් කරවන්නේ එහාට මෙහාට යවන්න ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි post ක්‍රමය. දෙවෙනි එක තමයි get ක්‍රමය. අපි මුලින්ම get ගැන කතා කරලා ඉමු. ඊටත් කලින් මම මේකෙන් වෙන වැඩේ ප්‍රැක්ටිකලි කරලා පෙන්නන්නම්. එතකොට ඔයගොල්ලන්ට හොඳ අයිඩියා ගන්න පුළුවන් මොනවද මේ get කියන්නේ post කියන්නේ කියලා. සහ මේ වාසි ඕගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. මේ get සහ post මේ දෙකම තියෙන data transferring වලට තමයි. හැබැයි මේ දෙකේ වෙනස්කම් තියෙනවා සහ වාසි තියෙනවා. ඉතින් ප්‍රැක්ටිකලි ඔයගොල්ලන්ට ඒක පෙන්නුව ගමන්ම ඔයාලට වැඩේ තේරෙයි. හරි. ප්‍රධාන වශයෙන්ම HTML form එකකට data transfer කරන method එක ඔයගොල්ලන්ට මාරු කරන්න අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් method කියන attribute එක use කරන්න. මේකේ values තුනක් තියෙනවා ප්‍රධාන වශයෙන්ම. දැන් මෙතන dialog කියලා එකකුත් තියෙනවා, get කියලා එකකුත් තියෙනවා, post කියලා එකකුත් තියෙනවා. අපි dialog ගැන පස්සේ කතා කරමු. අපි දැන් කතා කරමු get ගැන. get method එක මාරු කරන්න අවශ්‍ය නම් HTML form එක ඔයාලට පුළුවන් method කියන attribute එක use කරන්න. ඒ වගේම ඒකේ value එක ඔයාලට දෙන්න පුළුවන් මේ වගේ double quotation ඇතුලේ. දැන් මම මෙතන මුලින්ම method එක get කියලා දීලා තියෙනවා. හරිනේ. right. අපි method එක get කියලා දුන්නා. අපි දැන් නිකමට මේ text එකක් දීලා බලමු. මෙතන වැරද්දක් තියෙනවා. හැබැයි ඔයාලා දැම්ම වගේ වැරද්ද පෙන්නන්නේ නැහැ. ඔන්න බලන්න මම දැන් කරන වැඩේ. නිකම් data එකක් fill කරලා මම දැන් මේක login දෙනවා. ඒ කියන්නේ submit button එක press කරනවා. බලන්න කලින් තිබ්බේ address bar එකේ මෙන්න මෙහෙම address එකක්. කියන්නේ IP එකත් එක්ක IP එක සහ port එක එක්ක /index.html. ඔහොමද තිබ්බේ. මම දැන් මේකේ මොනවා data එකක් fill කරලා login දෙන්නම්කෝ. ඔන්න බලන්න මෙතනට එකපාරට අර question mark එකක් ආවා. ඇයි මෙයාට question mark එක විතරක් ආවේ? ඇයි මෙයාට තවත් data එන්නේ නැත්තේ කියලා ප්‍රශ්නයක් ඇති ඕගොල්ලන්ට. ඉතින් ඒකට හේතුව තමයි අපි මෙයාට මේ data දාලා යවන්න විදිහක් කිව්වේ නැහැ. data යවන්න විදිහක් කිව්වා වුණාට data මොකේ දාලාද යවන්නේ කියලා අපි මෙයාට කිව්වේ නැහැ. අන්න ඒකට අපිට සිද්ධ වෙනවා තව දෙයක් කරන්න. අපිට සිද්ධ වෙනවා මෙයාගේ name එකකුත් දෙන්න. name එක හරහා තමයි අපි data යවන්නේ එළියට. හරියට ID එකක් define කරනවා වගේ මෙතෙන්දී අපිට පුළුවන් name එකක් define කරන්න. name එක හරහා තමයි මෙයාගේ අදාළ data එක යවන්නේ. හරි. මම දැන් මෙතන name කියලා attribute එකක් දාලා මෙයාගේ name කියලා attribute එකක් දාලා මේකට පුළුවන් අවශ්‍ය variable name එකක් දෙන්න.
variable name එක අවශ්‍ය වෙන්නේ විශේෂයෙන් PHP වලදී. හැබැයි මේක PHP lesson series එක නෙවෙයි. අපි ඒ ගැන PHP lesson series එකේදී වෙනම කතා කරමු. දැනට මෙතෙන්ට කැමති ටෙක්ස්ට් එකක් දෙන්න. ප්‍රශ්නයක් නැහැ. මම මෙතන දෙනම් my name කියලා. මම දෙන්නම්. password එක ඉතින් දෙන්නම්. password එක මම name එක define කරනවා. my password කියලා වගේ මේ වගේ name එකක් මම දැන් දෙනවා. ඊට වෙනවා name කියන name එක input කරන්න දාපු input field එකේ ඒකට මම name එකක් දීලා තියෙනවා. කියන්නේ data එක දාන්න, data එක save කරන්න variable එකක් වගේ හදලා තියෙනවා මෙතන my name කියලා. password එක දාන්නත් අර වගේ variable එකක් වගේ එකක් හදලා තිනවා my password කියලා. හරි වෙනවද මම දැන් මේවා save කරලා මෙයා refresh කරගන්නම්කො මුලින්ම. right දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඔන්න දැන් මම මෙයාට data assign කරනවා. input field වලට data මම දෙනවා. input කරනවා. password එක දෙන්න 1 2 3 4 5 කියලා. ඔන්න බලන්න දැන් වෙන වැඩි. හොඳට බලන්න දැන් ඔන්න address bar එකේ මුත් ප්‍රශ්නයක් නැහැ නේ. IP එක තියෙනවා, port number එක තියෙනවා. ඊට ඉස්සරහින් /file name එක තියෙනවා index.html කියලා. ඔන්න බලන්න මම දැන් මේ submit button එක, කියන්නේ මේ login button එක click කරගාම address bar එකට මොකද්ද වෙන්නේ කියලා. ඒක දකින්න ඇති address bar එකේ ලොකු වෙනසක් වුණා. address bar එක අපිට zoom කරන්න දෙයක් නැහැ. ප්‍රශ්නේ. හරි කමන්නේ. මම හිතනවා ඔයාලට පේනවා ඇති කියලා මේක. බලන්න address එක change වුණා එකපාරට මෙන්න මේ වගේ. අර වෙනවා my name equal dasun කියලා. මෙතන my name කිව්වේ මොකද්ද? මෙතන මේ අපි name කියන attribute එකට දීපු value එක මේ තියෙන්නේ. මේ දෙපැත්තට කරමු ලේසිනේ. හරි. අපි මෙතන my name කියලා තින්නේ මෙතන name එකට දුන්න attribute එක. ඊට පස්සේ මෙතන my password කියන්නේ and sign එකේ පස්සේ තියෙන my password කියන්නේ password field එකට දීපු name එක. ඒ variable name එක. ඒ වගේම හොඳට බලන්න ඒ my name සහ ඊට පස්සේ my password ඉස්සරහින් තියෙන්නේ අපි මේ input fields වලට දුන්න values. හොඳට මතක ඇති. මේ name එකට දුන්නේ dasun කියලා. password එක දුන්නේ 1 2 3 4 5 කියලා. බලන්න ඒ data ඔක්කොම මේකේ visible වෙනවා. මේක ලොකු ප්‍රශ්නයක්. මොකද අපි මේ විදිහට data transfer කරවතින් මෙයාගේ get method එකකින් data transfer කරවතින් අපිට හැම data එකක්ම මේ URL එකෙන් බලන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඇත්තටම security අතින් වගේම privacy අතින් ලොකු ප්‍රශ්නයක්. ඉතින් අන්න ඒක වළක්ව ගන්න තමයි අපි post කියන method එක use කරන්නේ. මේක ගොඩක්ම security අතින් ලොකු ප්‍රශ්නයක්. ඒකෙන් හින්දා මෙයා use කරන්නේ නැහැ form එකේ තියෙන forms වල තියෙන data transfer කරන්න. forms වල තියෙන data transfer කරන්න අපි use කරන්නේ post method එක. post. post. හරි. ඔන්න දැන් මම මෙයා ආයිත් refresh කරන්න. මම මේ address එකත් මම reset කරන්න. හරිනේ. හරි. ඔන්න දැන් මම කයින් වගේම මේවට data input කරනවා. 1 2 3 4 5. ඔන්න බලන්න දැන් වෙන වැඩි. බලන්න refresh වෙනවා සහ මෙයා වෙනත් page එකකට යන්න try කරනවා. හැබැයි බලන්න address bar එකේ කිසිම data එකක් display වෙන්නේ නැහැ. කලින් නම් මෙතන my name සමානයි අර අපි input කරපු name එක. ඊට පස්සේ my password සමානයි අර අපි දීපු password එක. එහෙමනේ පෙන්නන්නේ. හැබැයි දැන් මෙතෙන්දී එහෙම කිසි දෙයක් පෙන්නන්නේ නැහැ. ඒක හින්දා අපි HTML form එක data transfer කරන්න, data එළියට දාන්න, විශේෂයෙන්ම එළියට ගන්න අපි use කරන්නේ මෙන්න මේ post method එක. හරිනේ. ඉතින් PHP වලදී අපි මේක පොඩ්ඩක් වැඩිපුර කතා කරනවා. මේ post method එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද? වගේ දේවල් ගැන. ඊට පස්සේ මේ name attribute එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද වගේ දේවල් ගැන අපි PHP lesson series එකදී කතා කරමු. මම හිතනවා දැනට මේක තේරෙන්නේ නැති කියලා කොහොමද මේ get සහ post වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන හොඳට idea එකක් එන්නේ ඔයගොල්ලන්ට. මම ආයෙ පොඩ්ඩක් මුලින්ම මතක් කරන් එන්නම්. අපි සාමාන්‍යයෙන් get කියන method එක මේකට use කරවතින් කියන්නේ form එකේ method එක විදිහට get කියලා දුන්නොතින්
වෙන්නේ මෙන්න මේ ඉන්පුට් කරන ඔක්කොම data address bar එකේ display වෙනවා. ඉතින් hacker කෙනෙක්ට ඕන කෙට්ට ඇවිල්ලා address bar එක බලව ගන්න. ඒ අදාළ විස්තර ටික බලන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක security අතින් ලොකු ප්‍රශ්නයක් නේ. ඉතින් අන්න ඒකින්ද අපි HTML form එක data transfer කරන්න. ඒ කියන්නේ form එකකින් data එළියට ගන්න අපි get method එක use කරන්නේ නැහැ. අපි ඒකට use කරන්නේ post කියන method එක. post method එකේදී අපිට කිසිම ආකාරයක data visible වීමක් සිද්ධ වෙන්නේ නැහැ address bar එකකින්. කෙලින්ම මෙයා data එක transfer කරනවා කාටවත් පෙන්වන්නේ නැතුව end to end විදිහට තමයි මේක පෙන්වන්නේ. right ඉතින් මම හිතනවා මේ කතා කරද්දී කොහොමද තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. එතන get post method මාරු කරලා බලන්න පුළුවන්. මතක ඇතුව මෙන්න මේවයි name එකක් දෙන්න. මොකද මේ name එක හරහා තමයි data එළියට යවන්නේ. name කියන මෙන්න මේ වැඩ කරන්නේ variable වගේ. ඔයගොල්ලන්ට මේක හොඳට තේරෙවි. PHP වලදී අපි input ගන්න කොහොමද කියලා අපි කතා කරනවා PHP වලදී නම්. එතකොට අපි use කරන්නේ HTML form එකක්. ඉතින් ඒකෙන් තමයි අපි data අරගෙන වැඩ කරන්නේ. අපි ඒවා PHP lesson series එකේදී කතා කරමු. හරි ඉතින් මම හිතනවා අද කතා කරපු දේවල් ඔයගොල්ලන්ට තේරෙන්නේ ඇති කියලා. ඉතින් අමාරු දෙයක් ලොකුට කතා කරන්නේ නැහැ අපි. ඉතින් සරලව ඔයගොල්ලන්ට පුළුවන් මේවා try කරලා බලන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න මතක කරගන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ට මේ ඩිස්කෂන් share කරන්න. පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. අපි Q&A session එකක් කරනවා. කලින් වීඩියෝ එකේ කිව්වත් දන්නේ නැහැ. සමහර මේ වීඩියෝ එකේ මුලදීම කිව්වත් දන්නේ නැහැ. මට මතක නැහැ. කිව්වද නැද්ද කියලා. හරි කොහොම හරි Q&A එකක් අපි කරනවා. ඉතින් ඒ Q&A එකට ඔයගොල්ලන්ට පුළුවන් join වෙන්න. ඔයගොල්ලෝගේ ප්‍රශ්න අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. මම කමෙන්ට් පෝස්ට් එකක් දාලා ඇති මගේ channel එකේ. ඔයගොල්ලෝ පුළුවන් ඒ කමෙන්ට් පෝස්ට් එකට කමෙන්ට් එකක් විදියට ඔයගොල්ලෝගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. ඔයගොල්ලෝගේ ප්‍රශ්න ඕන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. පවුල් ප්‍රශ්න නෙවෙයි. පවුල් ප්‍රශ්න නෙවෙයි. ප්‍රෝග්‍රෑමින් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙබ් ඩෙවලොපින් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මගෙන් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. YouTube channel එක සම්බන්ධ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඕන ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. අපි ඒවා Q&A එකේදී කතා කරමු. ඒ වගේම දෙවෙනි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයගොල්ලෝ කැමති නම් මේ deepin OS එක ගැන මම දැන් මේ use කරන OS එක ගැන දැනගන්න. මේක මොන වගේ OS එකක්ද? මෙයාගේ specs මොනවද? කියන්නේ මෙයා වැඩ කරන්න මොනවද ඕන spec? ඊට පස්සේ මෙයාගේ වැඩ කැලි මොනවද? අලුතෙන් තියෙන. මෙයා පාවිච්චි කරන්නේ කොහොමදයිද? වගේ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මට මේක ගැන වීඩියෝ එකක් අවශ්‍යයි කියලා ඕන කියලා අනිවාර්යෙන්ම මම මේක ගැන වීඩියෝ එකක් කරන්න. ඉතින් තව මේවා ගැන දැනගන්න ඕන නම් මේ OS ගැන Linux distributions ගැන දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන්ම මේ ගැන වීඩියෝ එකක් කරන්න අපේ Linux series එකේ යටතේ. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.